අයිබෝන් ඔයාලට සුබ දවසක්. ඔන්න ඉතින් අද මම රස ඉන්දියාප් එකක් තමයි වීඩියෝ එකෙන් කරන්න යන්නේ. ඉතින් මේක කිරි රසට කන්න පුළුවන් කුරක්කන් ඉන්දියාප්ප. මේක රස වගේම තමයි හරිම ගුණයි. ඔයාලට කුරක්කන් පිටි ඉන්දියාප්ප පිටි තියෙනවා නම් හිතුණු ගමන් හදලා කන්න පුළුවන්. මේ පිටි මිශ්‍රණය අනාගෙන ඉන්දියාප්ප හදන්න විනාඩි 5ක්වත් යන්නේ නැහැ. හරිම ලේසි. ඒ වගේම තමයි ඔයාලට මේක කන්න කිරි හොදියවන්න නැහැ. ඔයාලට පොල් සම්බෝලයක් එහෙම නැත්නම් මිරිස් සොද්දක් එක්ක උනත් කන්න පුළුවන්. කුරක්කන් පිටි කියන්නේ ඉතින් කොයි කවුරුත් දන්නවා ගොඩාක් ගුණදායක පිටි වර්ගයක්. නමුත් සාමාන්‍ය විදිහට කුරක්කන් ඉන්දියාප්ප හදලා කන්න බෑ. නිකන් වේලෙන ගතියක් එනවා, ඩ්‍රයි ගතිය වැඩි. ඉතින් ලෙඩ තියෙන අයට, ලෙඩ නැති අයට, චූටි දරුවන්ට මේ විදිහට හදලා දීලා බලන්න. නිකන් උනත් ඉන්දියාප්ප කන්න පුළුවන්. අපි යමු දැන් මේ ඉන්දියාප්ප එක හදාගන්න විදිහ බලන්න. මේ වගේ රස ගුණ වෙනස් විදියට කෑම හදන විදිය බලන්න, ආහාර පානවල ගුණ දැනගන්න. ඔයා තමන්ගේ channel එකට අලුත් එක්කෙනෙක් නම් පල්ලෙහාටින් subscribe button එක click කරලා මාත් එක්ක එකතු වෙන්න. මෙතන මම අරගත්ත කුරක්කන් පිටි කෝප්පයයි ඉන්දියාප්ප පිටි කෝප්පයයි. ඉන්දියාප්ප පිටි කියන්නේ කඩෙන් ගෙන ආපු ඉන්දියාප්ප පිටි පැකට් එකකින් ටිකක් තමයි මේ තියෙන්නේ. ඉතින් මම සමානව තමයි අරගත්තේ. ඉතින් ඔයාලා කුරක්කන් පිටි ටික හරලා ගන්න ඕනේ හොඳට. ඉන්දියාප්ප පිටි එක නම් හරන්න ඕන නැහැ. ඒක ඒ විදිහටම සුදුසු විදිහට සකස් කරලා තියෙන නිසා. නමුත් කුරක්කන් පිටි වල චුටි කෑලියා වුණොත් මේ වගේම කුරක්කන් ඇට වෙලාවකට කුඩු වෙලා නැති වෙලාවල් තියෙනවා. ඉතින් එතකොට ඉන්දියාප්ප වංගිඩි හිර වෙයි. ඉතින් ඒ නිසා අනිවාර්යෙන් කුරක්කන් පිටි ටික හරලා ගන්න ඕන ඔයගොල්ලෝ. ඒ වගේම පොල් කිරි අරගත්තා මම. ඉතින් පොල් කිරෙන් තමයි මේක අනා ගන්න ඕනේ. පොල් කිරි යනවා මේකට මිලිලීටර් 200ක් විතර මේ ප්‍රමාණයට. ඉතින් මම උයනකොට පොල් කිරි ටිකක් අයින් කරලා තියාගත්තා. ඒක මම ෆ්‍රිජ් එකේ දාලා තමයි තියාගත්තේ. ඒ හින්දා සීතලයි දැන් මේක. ඉතින් ඔයාලා කිරි වලින් උනත් වතුර වලින් උනත් ඉන්දියාප්ප හදද්දි ගොඩාක් සීතලෙන් අනා ගන්න එපා. එතකොට ඉන්දියාප්ප ගොඩාක් හයි වෙනවා. මම කිරි ටික චුට්ටක් රත් කරගන්නවා ලා රස්නයක් එනකන්. ඔයාලා ඒ වෙලෙම පොල් කිරි මිරිකලා ගන්නවා නම් උණු වතුරෙන් පොල් කිරි ටික මිරික ගන්න, බ්ලෙන්ඩර් කරලා අරගන්න. ඉතින් මේකට ඔයාලට පළවෙනි සැරේ දෙවෙනි සැරේ කිරි ටික ගන්න පුළුවන්. ඉතින් මම ලාවට රත් කරගත්ත ගොඩාක් නෙමෙයි. ඊට පස්සේ මම මේ පිරිසඳ කෝප්ප එකක් දාගන්නවා කිරි. ඉතින් මේකට ලුණු එකතු කරගන්නවා මම දැන් තේ හැඳි භාගයක් විතර. ඊට පස්සේ ටිකක් කලවම් කරලා පොල් කිරි ටික දාලා ඊට පස්සේ අනා ගන්න ඕනේ. ඉතින් වතුරෙන් අනා ගන්නවා වගේ පොල් කිරි වලින් තමයි මේක අනාගන්නේ. ඉතින් මේ විදිහට අනා ගන්න. ඉතින් මට කෝප්පයක් ගියා මදි වගේ මම තව ටිකක් දාගන්නවා. දාලා එකෙත් ටික දාලා අනා ගන්න. ඉතින් දැන් අතින් අනා ගන්නත් පුළුවන්. මම අතින් හොඳට අනා ගන්නවා. ඉතින් මේ පිටි මිශ්‍රණය අතෙන් නොඇලෙන පදමට ගත්තොත් ටිකක් ඩ්‍රයි ගතිය වැඩි වෙනවා. ඒ හින්දා චුට්ටක් ඇලෙන පදමක් වෙනකන් හදා ගන්න ඕනේ. ඊට පස්සේ කිරි ටිකක් ළඟින් තියාගන්න. මොකද මේක ටක් ගාලා ඩ්‍රයි වෙන්න බලනවා. ඉතින් පිටි ටික ඩ්‍රයි වෙනකොට තව කිරි ටිකක් දාලා අපිට ඉතින් ගානට හදා ගන්න පුළුවන්. ඉතින් දැන් මම මේකට පොල් තෙල් චුට්ටකුත් එකතු කරගන්නවා. එතකොට පිටි ටික තවත් මෙලෙක් වෙනවා. පොල් තෙල් තේ හැන්දක් විතර එකතු කරගත්තාම ඇති. ඊට පස්සේ මම ඉන්දියාප්ප වංගිඩියත් පොල් තෙල් ටිකක් ගාගත්තා. ගාගෙන ඊට පස්සේ ටිකක් දාලා මිරික ගන්නවා. පුළුවන් ද බලන්න මේ හොඳට මිරික ගන්න පුළුවන්. අමාරු නැහැ. තද වෙන්නේ නැහැ මේ විදිහට පොල් කිරි වලින් හදාගත්තාම. ඊට පස්සේ මම ඉන්දියාප්ප වටි ටික අරගත්තා. මම මෙච්චර කාලේ ඔයාලට ඉන්දියාප්ප රෙසිපි කියලා දුන්නේ ඒවා කරේ. ඉතින් කෙසෙල් කොලේ. ඉතින් ඒක ගොඩාක් ලේසි. ඉන්දියාප්ප වට්ටි වල දානකොට ගොඩාක් වෙලාත් යනවා. අනික ඉන්දියාප්ප වට්ටි පිරිසිදු කරගන්න ගියාම සෝදන්න ගියාම හරිම කරදරයි. ඉතින් මේකත් ඔයාලට කෙසෙල් කොලේ ලේසියෙන්ම හදාගන්න පුළුවන්. මම ඉතින් මෙච්චර දවසක් කෙසෙල් කොලේ කළපු හින්දා තමයි අද මට හිතෙන ඉන්දියාප්ප වට්ටි වල හදාගන්න ඕනේ කියලා. ඉන්දියාප්ප වට්ටි වලත් පොල් තෙල් ටිකක් ගාලා අරගන්නවා නම් හොඳයි. ඊට පස්සේ මම මේවට වක් කරගන්නවා. ඉතින් මම රයිස් කුකර් එකේ පොට් එක ගෑස් ලිපේ තියලා ඒකේ තමයි ස්ටීම් කරගන්න යන්නේ. ටිකක් තද ගතියක් දැනෙනවා නම් ඔයාලා තව පොල් කිරි ටිකක් එකතු කරගන්න. ඉතින් වතුර එක උතුරනවා දැන් මම තියපු එක. ඉතින් ඔයාලා මේක විනාඩි 6ක් විතර තඹ ගන්න. 6ක් 7ක් විතර. ඔයාලා කෙසෙල් කොලේ එක එක දාලා තඹනවා නම් තඹ ගන්න පුළුවන්. ඔයාලට විනාඩි 2ක් 3ක් වගේ යනකොට
අනික එතකොට ලොකු ඉදියාප්පයක් දාගන්න පුළුවන්. ඒ කියන්නේ ඉදියාප්ප 3-4ක වගේ ඒවා එකකට දාගන්න පුළුවන්. ඊට පස්සේ එහෙම දාලා ඔන්න දැන් මම ලිපෙන් අයින් කරගත්තා. දැන් තැම්බිලා තියෙන්නේ හොඳට සුවඳ එනවා. ඇත්තටම හරිම සුවඳයි. ඉතින් කුරක්කන් වලට කිරි එකතු වෙලා තැම්බෙනකොට හරිම සුවඳක් දැනෙන්නේ. ඊට පස්සේ මේ විදිහට මම අයින් කරගන්නවා. ඉතින් හරිම මෙලෙක් ඉදියාප්පයක් මේක. ඊට පස්සේ නැවත මිරික ගත්ත ටික තියාගන්නවා. ඉතින් මේ විදිහට තමයි මේ ඉදියාප්ප ටික හදාගන්න ඕනේ. ඉතින් දැන් මම මේ විදිහට ඔක්කොම ඉදියාප්ප ටික හදාගත්තා. ඔයාලට මේක කන්න පුළුවන් පොල් සම්බෝලයක් එක්ක ඒ වගේම මිරිසට උයපු මස් මාළු පරිප්පු හොද්දක් එක්ක උනත් හරිම රසයි. ඉතින් කිරි හොදි හදන්නම කියලා දෙයක් නැහැ. මොකද අපි කිරි වලින් තමයි ඉදියාප්ප තඹගත්ත නිසා. ඉතින් ඔයාලත් හදලා බලන්න හරිම රසයි. ඒ වගේම තමයි ගුණයි. ඉතින් කොලෙස්ටරෝල් තියෙන අයට, ඒ වගේම දියවැඩියාව තියෙන අයට, රුධිර පීඩනය තියෙන අයට ගොඩාක් ගුණ ධාන්‍ය වර්ගයක් තමයි මේ කුරක්කන් කියන්නේ. ඒ වගේම තමයි අධික තරපාරුවටත් හොඳ ගුණදායක ධාන්‍ය වර්ගයක්. ඉතින් මගේ වීඩියෝ එක වෙනදා වගේම බලලා හොඳයි නම් ලයික් එකක් දාන්න, අදහස් එකක් ලියන්න, subscribe කරපු නැති එක්කෙනෙක් නම් subscribe එකකුත් දාලා එකතු වෙන්න. නැවත මේ වගේම ගුණාත්මක වීඩියෝ එකකින් අපි හැමෝම ගිහින් එන්නම්. සුබ දවසක් නිරෝගී දිවියක් ඔයාලා සියලුම දෙනාට.